ඉතින් කලා ලොවේ අති දක්ෂ ජනප්‍රිය රංගන ශිල්පිනියක් වන ශනුද්‍රි ප්‍රියසාද්ගේ විවාහ මංගල්‍යය පසුදා නුවරඑළියේ ලස්සන ලොකේෂන් එකක පැවැත්වුණා. ඉතින් ඒ සම්බන්ධව වොල්ගා කල්පනි ඒගොල්ලන්ට සුබ පතලා තියෙන්නේ මෙන්න මේ විදිහටයි. මම දැකපු ලස්සනම වෙඩින් එක. ශනුද්‍රි ප්‍රියසාද්. ඔයා එදා ඇත්තටම ලස්සනයි. සුරංගනාවියක් වගේ. මම ඈතට වෙලා ඔයාලා දෙන්නා දිහා බලාගෙන හිටියා. සතුටු කඳුළු පෙන්නන්න බැරි නිසා රෑ වෙලා තමයි ළඟට ඇවිත් සුබ පැතුවේ. ඔයා ගොඩාක් මහන්සි වෙන ආදර්ශමත් ගෑනු ළමයෙක්. ඔයා දන්නවා හැමදාම මගේ ආශිර්වාදය ඔයාලා දෙන්නට තියෙනවා. ආදරෙයි. ඉතින් welcome home my neighbors. ඉක්මනට එන්න. මෙන්න මේ විදිහට තමයි අතිදක්ෂ ප්‍රවීණ රංගන ශිල්පිනිය වන වොල්ගා කල්පනි ශනුද්‍රිගේ විවාහයට සුබ පතලා තිබුණේ.